හයි යාළුවනේ, ඔන්න ඉතින් අද ගේම් ප්ලේ වීඩියෝ එකක් අරන් ආවා. කලින් වීඩියෝ එක බලන්න ඉතින් හිතෙනවා මම. මම ෂෝට් එකකුත් දැම්මා. පැය එකමාරකට දෙකකට විතර කලින්. මේ පාර බස් එක පොඩි අප්ඩේට් වගේ එකකුත් තියෙනවා. මම පොඩ්ඩක් දුර ගියාට පස්සේ පෙන්නන්නම්. නැත්තම් වෙලා මදි වෙනවා අපිට වීඩියෝ එක කරගන්න. වීඩියෝ එක ගොඩක් දුර යන්න ඕන. අපි නැත්තම් ඉතින් වැඩක් නෑ. ගොඩක් දුර ගියා ඉතින් මහා ගොඩක් දුර ගියොත් ඉතින් හැටි වැඩක් නෑ. මේ මේ වදින්නේ මේ ලොකු දෙයක් නෑ. ඒ තාම අප්ඩේටිං වෙන ගේම් එක. මම මේ බස් එකටත් හොඳ ලස්සනට කෑලි වගේ අලුතෙන් දැම්මා. කලින් තිබ්බ කෑලි වෙනස් කරලා. පරිස්සමෙන් යන්න මේ ගැටි වෙලා වදින බස් එක ආයෙ පස්සට ගන්නවත් බැරි වෙන විදිහට හිර වෙනවා. අම්මෝ ලොකු ඇක්සිඩන්ට් එකක් වෙලා තියෙනවා වගේ. අම්මට තේරෙනවා. මේ එකේ පෙරලෙනවට වඩා වැඩක් නෑ. වැරදි පැත්තෙන් හරි ගිහිල්ලා වැන්නෙනවා බස් එක. ඔය අසවල් වලින් යනකොටනේ. ඒක පොඩ වංගු තියෙන හින්දා වඩා බාගන්න නැතුව ගන්න බලන්න, නැත්තම් ගැටි වෙලා වෙන තේරෙනවා. අනේ මං දන්නේ මං නම් දැකලා නෑ කොළඹ රූට් එක මේ වගේ පාර. ඔය ඉතින් තව එකක්. මොනවාද පෙරලා සෙල් බෝසල පෙරලා. පුදුම සෙල් බෝසල ගෙනියත් නෑ. ඒ වෙන එක. මේ පැත්ත පොඩ්ඩක් හිරිලා ඇති. හිරිලා නෙමෙයි. මං කරේට ඇති. මම ඉදිරියේදී බලාපොරොත්තු වෙනවා ග්‍රැනි ගේම් එකක් ගන්න. ග්‍රැනි ගේම් එස්කේප් වෙන්න නම් බෑ තාම. එච්චර ලොකුවට බෑ. මට පොඩියට පුළුවන් ග්‍රැනි එකෙන් පොඩි විහිළු ටිකක් කරන්න. හැංගිලා ඉන්න. ග්‍රැනි ඉස්සරහ කියලා බොරුවට අහු වෙන්න. ඒ වගේ ග්‍රැනි වීඩියෝ එකකුත් ගන්න බලාපොරොත්තු වෙනවා. ඊට පස්සේ ඉතින් හොරර් ගේම්ස් දෙකකුත් ගේන්න බලාපොරොත්තු වෙනවා. එක දිගටම යනවා ගහින්න නෑ. මං හොරර් ගේම්ස් වලට එච්චර කැමති නෑ. මොකද ඒ බය හිතෙන. මං හොරර් මූවිස් බලන්නෙත් නැතුව හොරර් ගේම්ස් කොහේ ගහන්නේ? මොනවට ගහන්නේ? බය වෙලා හරි ගහන්න ඉතින් බය නැති කෙනෙක් ඒක කවදා හරි මේ පාලම තමයි භයංකරම වැටුණොත් මගේ හරි මුගේ හරි. මේ පාලම රත්තලක් තිබ්බ යන්නේ විනිවිද යන බස් එක. ඒ එතකොට පරිස්සමෙන් යන්න වැටුණොත් ආයි මුලින් ඉඳන් එන්න ඕනේ. මම වේග වෙන කි වගේ හිතෙනවා. එහා පැත්තේ තියෙන ග්‍රහ ලෝකාගාරේ පේනවද දන්නේ නෑ. එහා පැත්තේ නෙළුම් පොකුණ නෙළුම් කුණ පහුණ මේ ඇතුළේ යන හින්දා ඔක්කොම පේන්නේ නෑ ඉතින් එළියට. තමයි පේන්නේ. මේක අර ප්‍රධාන ස්ථාන ටික විතරයි අර හයිලයිට් වෙලා තියෙන විදිහට දීලා තියෙන්නේ. ඉතින් ග්‍රහ ලෝකාගාරේ පේන නැති කියලා හිතෙනවා. මිනිස්සු ඉන්න අය බලන්න. ආ මට දැන් මතක් වුණේ මෙච්චර එළිය මොකද කියලා. හෙඩ්ලයිට් දැන් කියන්නේ හෙඩ්ලයිට් එක නේ ඒක වගේ. මේ පාරෙන් තමයි ග්‍රහ ලෝකාගාරයට යන්න තියෙන්නේ. දැන් කළුතරට යන්න තියෙන්නේ පොඩ්ඩක් පොඩි බ්‍රේක් එකක් වගේ සමහර ඒ ගණන් ගන්න බෑ. මම මොකද පාරේ වැටෙන මොන වෙයිද දන්නේ වැටෙලා යනවා දැන්. තව ටිකක් දුර යනවා පොළොව ලෝඩ් වෙනවා. කොහොමද බස් එක යන වේගය? ඒක වෙන්නේ නෑ ඇතුළ යන්න වදින්න නැතුව යන්න බලන්න. අර මං කිව්ව වැඩක් ඇයි කියලා. මම විනාඩි 4 මම මේ විනාඩි 20ක් විතර බ්‍රේක් ගන්න බලාපොරොත්තු වෙනවා. අන්න කෝච් එක යනවා අයියෝ ඒක රේස් එකක් දැන් නේද? මං කිව්වනේ කලින් කෝච් එක රේස් හදනවා කියලා. මේකේ වෙනස ඔයගොල්ලන්ට පේනවද කියලා බලන්න. මේ රා ඉස්සරහත් වෙනසක් වෙලා තියෙනවා. මේ පිටිපස්සෙන් පේන තියෙන එක බලන්න මොකද කියලා. ඔයගොල්ලෝ මගේ කලින් වීඩියෝ එක බලනවා නම් අනිවාර්යෙන් වෙනස පේනවා. වෙනස බලන්න ඕන නම් අනිවාර්යෙන් කලින් වීඩියෝ එක බලන්න ඕන. මගේ වීඩියෝස් හොඳයි නම් සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා මුලින්ම සබ්ස්ක්‍රයිබ් කරලා ඉන්න ලයික් කරන්න ඕනේ. සබ්ස්ක්‍රයිබ් කරන්න බැරි නෑ ඉතින් කමක් නෑ. අතවල් ගේන්න ඉතින් සමහරක් කෙනෙක් සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒක ඉතින් ඒක එහෙම සබ්ස්ක්‍රයිබ් කරන්න. මම මොකද බස් එකේ හිටියේ. ගත්ත පයින් පැත්තෙන් මලක් පිපිලා.. පස්සේ පෙන්නන්න මං අප්ඩේට් කරපු එක. ඇයි ඔයා දුර යනවනේ. පැත්තෙන් මල් පිපුණාට පස්සේ පෙන්නන්න බෑ. මේක හැප්පුණා මල් පිපුණා මේකයි වෙන්නේ. මට යන්න ඕන මේ රහයි. ඊට පස්සේ කොහෙ කොහෙ කියලා හැප්පෙයිද දැන්. ඒ අම්මට මෙන්න පාර. එක්කන් තිබ්බට නේ රහෙන් යනවා. ඒ ඉස්සරහින් පන්සලේදී වැඩි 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 මං කියනවා අන්න එහෙම තමයි ඔය වාහන රෝල් කරන්නේ. ඔය කරන්නේ නැත්තම් බදා ගන්න. ආ නෑ කෙලින් තිබ්බ වාහන. ඔය නේ එහෙම. ඔව් කෙලින් වැටෙන්නේ නේද? ඒක තමයි වැටෙනවා නෑ. දොර ඇරලා නැද්ද? ආ දැන් දොර ඇරලා. ඔය අමුතුවෙන් අපේ දම්පාඩ කියන්නේ ඉතින් අර ලයිට් එකක් දාගෙන ඒක අයින් කරන්න නම් ඒක එහාට දාන්න. දැන් තමයි ලියන ලස්සන පේන්නේ. මම ටයිම් ෂීට් එක පිටිපස්සෙන් යන්න ගන්නවා. මේක අමුතු අමුතු විදිහට තියෙන්නේ. වහිනවා කොහොමද? වැස්සට මෙන්න ඔය සැලෙන්නේ අපි යන හරි. අම්බෝ සැලෙන්නේ ඒගොල්ලෝ සැලෙන්නේ මේ වගේ. හැප්පුණොත් සැලෙනවා. කොහොමද වේගෙ? වේගෙ හොඳ නෑ කියන්නේ. මේ ගේම්ස් නම් ඉතින් බෝරින් පොඩ්ඩක් ඉතින්. වාහනේ බදින විතර නේ. ඔය හොරර් ගේම්ස් වල එහෙට මෙහෙට දුවන කුතුහලය ටිකක් තියෙනවා. ඒක ගොඩක් මිනිස්සු ඒක කැමති. ගණන් ගන්න මම පාර කෙලින් තරන් යන්න බැරි. මොකද මේ පාර පංගු වැඩි. පංගු අරන් යන්න යන්න කාලෙ වැඩි. ආ අම්මට සුළු වෙනවා ඔය කරන්නේ. ඉතින් ඇතුලේ නම් එළවන බැරි තත්ත්වයක් තියෙන මලක් පිපුණා ඇතුලේ. ආ වහලා තියෙනවා. තියෙනවා අම්මා කොහොමද මල වගේ. බස් එකේ මල වගේ යන තියෙන්නේ. ගණන් ගන්න එපා පිටිපස්ස තාම ලස්සනයි. පිටිපස්ස බලාගෙන යන්න. ආ විනාඩි 7යි වගේ. මම විනාඩි 10ක්වත් කරන්නේ නැත්තේ. ඉතින් දැන් රෝඩ් එක මේ රෝඩ් එකෙන් පස්සේ පෙන්නන්න පුළුවන් මේ මට. හරි. දැන් බස් එක වෙනස බලන්න පැත්තකට දාලා. බස් එක යන්න දාලා. බස් එකෙන් බැහැලා පෙන්නන්න. බස් එක චුට්ටක් ඇයි ඒ? බස් එක යනවනේ. අඩි හරි යන්නේ. බස් එක වේගයට යන්න බෑ මට. මේ හෑන්ඩ් බ්‍රේක් අද හරි. ඔයගොල්ලන්ට මේකේ තියෙන අලුත් කෑලි ටික කලින් වීඩියෝ එකේ වඩා දැන් අලුත් කෑලි ටිකක් තියෙනවා කියලා පේනවනේ. මටත් ඕන නම් කියන්න පුළුවන් අලුත් කෑලි ටික. අලුත් කෑලි ටික ඊළඟ වීඩියෝ එකේ හරි දාන ෂෝට් එකේ හරි පෙන්නන්න. කලින් කෑලි තමයි ගොඩක් තියෙන්නේ. අලුත් කෑලි ටික බලන්න. මං අලුත් කෑලි ටික තමයි හයිලයිට් කර කර පෙන්නන්න බෑ. ගොඩක් හයිලයිට් කර කර පෙන්නන්න අලුත් කෑලි ටික. වැඩි අවධානයක් දීලා පෙන්නන්න. මම මේ ඉස්සරහා වැඩිපුර පෙන්නන එකෙන් ඔයගොල්ලන්ට කෑලි මොකද්ද කියලා හොයාගන්න බැරි. කොහොමද බෆර් බෆර් එක නම් කලින් එක තමයි. අනිත් බෆර් මට සෙට් වෙන්නේ මේ බෆර් එක සුපිරි. අපි බස් එකේ පොඩි ෆොටෝ එකක් පාරක් ගහමු. ඇයි නං ඔක්කොම පේන විදිය? ලං කරලා එහෙම. ඔව් ආ DC games කියන එක පේන්න ඕනේ. ඔය ලයිට් එකක් තියෙනවනේ. නෑ ලං කරලා ගහන්නේ ඉතින්. ඇතුලේ ඒක පොඩ්ඩක් පේන. පොඩි පොඩි පොඩ්ඩක් කෑල්ලක් පේන. දැන් විනාඩි 10ක් විතර ගියා. ෆොටෝ එක ගමු ඉක්මන් කරලා නේ. ඕනේ නෙමෙයි ෆොටෝ ගන්න නෙමෙයි. අන්න නෑ ෆොටෝ ෆොටෝ දෙකක් අතර මොකද? සමා වෙන්න පොඩ්ඩක් මැදින් පොඩි. මම තිබුණා වෙන. දැන් අපි යම් බලන්න මේ බස් එකේ පෙනුම මම පෙන්නේ. මේ අයින් කරන් යන එක කොට වහගෙන දැන් අපි හයියෙන් යන්. ටයිම් පාස් නේ. කමක් නෑ හැප්පෙන්න බෑ කුඩු වෙච්ච ඉතින් හයියෙන් යන්. එන්න අපොයට යන පාර නේ යන එක. එන්න ඉතින් මං දකින්න මාත් ඔය හරි යන පැත්ත. මේ පාරේ මේ පැත්ත මෙහෙම යන. ඊට පස්සේ ඊළඟ පැත්ත මෙහෙම එක. මට යන්න වෙන්නේ මේ පැත්තෙන්. මට තාර ගොඩේ යන්න හම්බෙන්නේ නෑ ඒක බැලන්ස් එක. ග්‍රැනි වීඩියෝ තමයි, ඉතින් ග්‍රැනි වීඩියෝ තමයි හොඳ. මේ ඉතින් පසු බලන්න. මෙතන ඉතින් හොඳ සුපර්. මේ වලට දැන් දාන මම පැත්ත ගියාම හොඳයි. මේ ශ්‍රී පාද යන මේ පැත්ත කලින් වීඩියෝ එක මං ගියේ හෙට. ආයෙ යන්න බෑනේ ඉතින් ඔය කාලේ මං මේ ශ්‍රී පාද උඩ ගිහලා දුන්නොත් උඩට නෑ ඒකත් එක්කම ඉහළ නෑ නෑ. එන්නේ නිකන් කඩාගෙන කෙලගෙන යන්නේ. ඒක වැඩි එක නෑ කියන්නේ ඒකත් තමයි බස්. මේ වීඩියෝ එක බලන බස් පිස්සු එහෙම ඉන්නවා. අනිවාර්යෙන් හාට් එකක් දාගෙන යන්න. මම ලයිව් එකක් ගේන්න බලන්න බලන්න. ඉවර නෑ බලන්න. හැමදාම කියන එක නේ. ඔයා ගේන්නේ ඔබ තමයි හිතේ. හැමදාම කියනවා ගේන්නේ ගේන්නේ ගේන්නේ. දැන් ඉන්නේ රත්නපුර. හරි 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 හරි. ඔය කිව්ව නැත්තම් යන් වැඩියෙන් එළින් උඩින් යන්න. දැන් පැත්ත හිරිලා තියෙන. අපි ගයිස් ඉතින් අපි තව ටික දුරක් ගිහලා නතර වෙමු. ඔන්න හැදුවා. මං කැලෑවට බස් එක රෝල් කරගෙන පොඩි ඇක්සිඩන්ට් පාරක් දාලා නවත්තන්න බලන්න. අය යාළුවනේ අදට අපි මෙතන සමුගමු. ආයෙ දවසක ආයෙ අලුත් වීඩියෝ එකකින් හමු වීමේ බලාපොරොත්තුවෙන් මම මේ බස් එක ආයෙ හදාගන්න ඕනේ. හමු වීමේ බලාපොරොත්තුවෙන් අදට නවත්තනවා. අනිවාර්යයෙන් මේ වීඩියෝ බලන ඔයගොල්ලෝ ලයික් කරලා සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ක්ලික් කරලා කමෙන්ට් එකකුත් දාගෙන යන්න. මේ වගේ වීඩියෝ එකක් ආයෙ ඕන. කොහොමද ඇක්සිඩන්ට්? එහෙනම් කොල්ලෝ අපි ගියා. එහෙනම් කොල්ලනේ, එහෙනම් කෙල්ලනේ, එහෙනම් රසිකයනේ ඔක්කොම අපි ගියා..